හරි අද ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකක් ගෙනාවා. ඔයාලට පේනද මේක වෝල් ක්ලොක් එකක්. පිටි ඔරලෝසුවක් තියෙන මේ. ඔයගොල්ලෝ දන්න සාමාන්‍ය මේ වගේ ඔරලෝසුවකට නෝමල් මේ වගේ බැටරි දාන්නේ. මේ බැටරිය තියෙන්නේ. ඩබල් A බැටරි. සාමාන්‍ය මේ වගේ බැටරියක් දැම්මොත් මේ වගේ ඔරලෝසුවක් සාමාන්‍යයෙන් උපරිම වුණ අවුරුද්දක් දුකයි. මොකද මේ බැටරි උනත් දැන් මම හිතන ලෝකල් කරලා තියෙන්නේ. කියන්නේ ඉස්සර බැටරි වගේ නෙමෙයි. ටක් ගාලා බහිනෝ බැටරිය. ඒ නිසා මේ පොඩි ක්‍රමයක් තියෙන සාමාන්‍ය මේ වගේ ඔරලෝසුව සාමාන්‍යයෙන් අවුරුදු 3ක් 4ක් විතර එක දිගට වැඩ ගන්න හදා ගන්න විදියක් තියෙනවා. එක බැටරියකින් ඒ කියන්නේ එක බැටරියක් ඒක අපිට රීචාර්ජබල් විදිහට පාවිච්චි කරලා ඒක මම අද කියලා දෙනවා කොහොමද කරන්න කියලා. මේ වගේ බැටරි නම් ඩබල් A බැටරි එකෙන් අවුරුද්දක් දුන්නා නම් අර බැටරියෙන් සාමාන්‍යයෙන් අවුරුදු 4ක් 5ක් අනිවාර්යෙන් රන් කරගන්න පුළුවන්. මොකද මම කලිනුත් එයා හදලා තියෙනවා. ඒකත් දැනට සාමාන්‍යයෙන් අවුරුදු මම ෆොටෝ එකක් දාන්නම් මෙයායිනේ. ඒකත් අවුරුදු 2මාරක් විතර එක දිගට දුවනවා. මේ තාම බැටරි charge කරෙත් නැහැ. එක charge එකකින් තමයි දුවන්නේ. ඔයගොල්ලෝ දන්නේ නැති මෙන්න මේ බැටරිය. මේව ගැන මම වීඩියෝ එකක් කරලා දිනවා. මේක කොහෙන්ද හොයාගන්නේ මේ බැටරි. ඒ වීඩියෝ එකේ link එක මේ උඩින් යනවා. මෙතන ටච් කරලා බලන්න පුළුවන් ඒ වීඩියෝ එක. මේවල කියන්නේ 18650 බැටරි මේක අහලක් තියෙනවා 18650 ලියෝන් බැටරි. මේ රීචාර්ජබල් බැටරි වෙනවා. සාමාන්‍යයෙන් ලැප්ටොප් බැටරි වල එහෙම තමයි ගොඩක් බලන්න පුළුවන්. ඒ වගේම මේ වෙළඳපොලේ ගන්නත් තියෙනවා. සාමාන්‍යයෙන් මිලි ඇම්පියර් 3000 200 1800 වගේ එක එක ඇම්පියර්ස් වලින් තියෙනවා. සාමාන්‍ය ඇම්පියර් වැඩි බැටරියක් ගත්තොත් අපි මේක පාවිච්චි කරන්න පුළුවන් ඔරලෝසු දාලා පාවිච්චි කරන්න පුළුවන් කාලේ වැඩි. මොකද මේ ඇම්පියර් ගන්නට වෙද්දී අර ආයු කාලය අඩු වෙන එක බැටරි එකනේ බහින් නිසා ඔයාලට ඔරිජිනල් බැටරියක් හොයන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද වෙළඳපොලේ නම් ගන්න නැහැ ඔරිජිනල් බැටරිය සාමාන්‍යයෙන්. මොකද ඔරිජිනල් බැටරියක් ගන්න ගියොත් අර වගේ ලැප්ටොප් බැටරි එකක් දැන් පනලා ගන්න වෙන්නේ. මේ වගේ බැටරියක් අනිවාර්යෙන් හොයාගන්න වෙනවා. එහෙම වුණොත් වැඩේ ගන්න ලේසි. නැත්නම් අපිට ෆෝන් බැටරි එක උනත් මේක කරන්න පුළුවන්. ෆෝන් බැටරි නම් වැඩි කාලයක් දුවන ගන්න නැහැ. මොකද මේ වගේ ලොකු weight එකක් ගන්න බැරි නිසා. ඉතින් කොහොම හරි අපි බලමු මේක මේ ඩිරෙක්ට්ලි මේකට අපිට කනෙක්ට් කරන්න බෑ. මොකද ඔයගොල්ලෝ දන්න මේ බැටරි එක වෝල්ටේජ් සාමාන්‍යයෙන් උපරිම ෆුල් charge එකකින් මේක වෝල්ට් 4.2කට වගේ charge වෙනවා. මේ සාමාන්‍යයෙන් අපි මේ ඩබල් A බැටරි එක වෝල්ටේජ් එක තියෙන 1.5ක්. ඒ කියන්නේ 1.5යි වෝල්ට් 4යි වගේ අතර ලොකු ගැප් එකක් තියෙන. එහෙම වුණත් මේ ලොකු කරන්ට් එකක් ආවම මේ සර්කිට් එක පිච්චිලා යනවා ඔරලෝසුවේ. ඒ නිසා අපිට මේකට පොඩි සර්කිට් එකක් හදන්න වෙනවා. පොඩි කෑලි 3යි ඕන එකට මම පෙන්නන්න ඕන ගැජට් 3. මුලින්ම අපිට ඕන මේ BC 547 කියන ට්‍රාන්සිස්ටර් එක. ඒ වගේම අපිට 10k රෙසිස්ටර් දෙකක් ඕන වෙනවා. මේ තුන විතරයි අපිට ඕන. මේ තුනෙන් පුළුවන් අපිට මේකේ 4 වෝල්ට් 4 වෝල්ට් එන වෝල්ටේජ් එක 1.5ට රිඩියුස් කරගන්න අඩු කරගන්න. එහෙම කරලා අපිට මේකට කරන්ට් එක දෙන්න පුළුවන්. අපි බලමු මේ සර්කිට් එක කොහොමද හදන්න කියලා. මුලින් බලමු මේ අපි මේ බැටරියට වයර් දෙකක් පහ ගන්නවා. මොකද මේ වයර් පහන්න බෑ මේ වලට. මේ නිකන් අමුතු සින්දු ගතිය නිසා මේක අපි ඒ නිසා මේ දෙපැත්ත හූර ගන්න වෙනවා. මම මේ හූරගෙන තියෙන්නේ. පොඩ වයර් හූරගෙන මේක පහන්න නැත්නම් මේක මේ වයර් එක පහ ගන්න බැරි වෙයි. මොකද ඊයන් මේකට අල්ලන්නේ නැහැ. දැන් මම හූරගෙන තියෙන්නේ. අපි මේක වයර් දෙකක් ඉස්සලා පහකමු. මම වයර් දෙක බැටරියට පහගත්තා. ඔයාලට කියන්න මේ දණ්ඩිට මාරු කරන්න එපා. මේ ඔරිජිනල් බැටරි එක නම් සාමාන්‍ය ලැප්ටොප් බැටරි එක නම් දණ්ඩිට බලාගෙන මේ වගේ ගහලා නැහැ. මොකද මේ වගේ ෆ්ලේන් එක පැතලි පැත්තේ ඉන්නේ රින විදියට. මේ වගේ අර පොඩි කෑල්ලක් එක්ක මැදේ රවුම් ඉන්නේ දන විදියට. ඒකෙන් අපිට බලන්න පුළුවන් මේ බැටරිය දන රින. හරි බැටරි පහගෙන ඉවරයි. අපි බලමු සර්කිට් එක කොහොමද වැඩ කරන්නේ කියලා. ට්‍රාන්සිස්ටර් එක මේ වගේ තියෙන්නේ. මම පෙන්නනවා ඔයාලට කොහොමද පහන්නේ කියලා. හරි මම මේ තුන මම පරිපතේ හදාගන්න. මොකද මම හදලා වල පැහැදිලි කරනවා. මොකද පැහැදිලි කරනවා කරන්න ගියොත් ටිකක් වීඩියෝ දික් කරන නිසා මම සර්කිට් එක හදලා වල ඊට පස්සේ පැහැදිලි කරනවා කොහොමද මේක පාහුවේ කියලා. අපි බලමු මේක කොහොමද වෙන්නේ කියලා. හරි මේ මම හදාගෙන ඉවරයි. මේ පොඩි සර්කිට් එකක් තියෙන්නේ. ඔයාලට මේක ඩොට් බෝඩ් එකකුණත් හදාගන්න පුළුවන්. ඒතකොට පිළිවෙල මම මේවට පෙන්නනවා නිසා මේක හැදුවේ. මේ වගේ තමයි තියෙන BC 547 ට්‍රාන්සිස්ටර් එකේ වම් අත පැත්තේ පින් එකට මේ වගේ රෙසිස්ටර් එකක් සම්බන්ධ කරලා තියෙනවා 10k. ඒ වගේම මේ රෙසිස්ටර් එකේ මැද පින් එකට ඒ මැද රෙසිස්ටර් එකේ අනිත් පින් එක ට්‍රාන්සිස්ටර් එකේ මැද පින් එකට කනෙක්ට් කරලා තියෙනවා මේ විදිහට. ඔයාලට පේනවා පැහැදිලිව. ඔක මේ මැද පින් එකෙන් තව 10k එකක් රෙසිස්ටර් එක මේ විදිහට පහලා. ඒ වගේ මේ පින් එකත් මේ වගේ ඉතුරු කරලා තියෙනවා. බලමු කොහොමද දැන් මේකේ බැටරිය පහන්නේ කියලා. බැටරිය එන්නේ මේක වල පේනවා ට්‍රාන්සිස්ටර් එකේ වම් අත පැත්තේ පින් එකට තමයි බැටරි එකේ ධනාග්‍රයත්. ඒ කියන්නේ මේ
අපේ 4.2 වගේ වෝල්ට් තියෙන බැටරිය ධනාග්‍රයත් ඒ වගේ බැටරි ඍණාග්‍රය මෙතන මේ ඔයාලට පේන 10k එකේ අවුට්පුට් එකට මේ පැත්තේ තමයි පාගන්න ඕන. අපි ඒක පාගමු. බැටරි ධනාග්‍රය මෙතෙන්ට වගේ ඍණාග්‍රය මෙතෙන්ට පහළ තියෙනවා. ඊට පස්සේ කියනවා දැන් මේක අවුට්පුට් එක. කියන්නේ 1.5 අවුට්පුට් වෙන්නේ මේ දෙකෙන්. එතකොට ට්‍රාන්සිස්ටර් එකේ දකුණු අතපැති පින් එකේ ධනාග්‍රයත් මේකෙම ඍණාග්‍රයත් අපිට අවුට් කරගන්න පුළුවන්. ඒකට මම වාද්‍යයක් පහ ගන්නවා. හරි අපේ සර්කිට් එක වැඩි ඉවරයි. දැන් අපි මේ බැටරිය පහළ ඒ වගේම බැටරියෙන් අවුට් වෙන වෝල්ටේජ් එක පහළ ඉන්නේ. අපි මේකෙන් බලමු පොඩ්ඩක් හරියට මේ වෝල්ටේජ් එක අඩු වෙලා රිඩියුස් වෙලා යනවාද කියලා මල්ටිමීටරෙන් බලමු. ඉස්සර බැටරිය කොච්චර වෝල්ටේජ් එකක් තියෙනවද කියලා. මෙතෙන්ට අල්ල බලමු. ඔයාලට පේන බැටරියේ 4 කියන්නේ වෝල්ට් 4ක් වගේ තියෙන උඩරිම තාම ෆුල් charge වෙලා නැහැ මේ බැටරිය. ඒක නිසා බලමු ඊට පස්සේ අවුට්පුට් එක අපිට අඩු වෙලා යනවාද කියලා. හරි ඔයාලට පේනවා මෙතන 1.5ක් 6ක් වගේ අඩු වෙලා එනවා ගන්නට. ඒ කියන්නේ වැඩි සාර්ථකයි. අපිට දැන් තියෙන මේක අපේ වොච් එකට පාහ ගන්න. ඉතින් අපි ඒකත් පාහ ගන්න හැටි බලමු. අපේ ඔරලෝසුව ගත්තම ඔරලෝසුවේ දාන්න බැටරිය දාන පැති දෙකක් තියෙනවා. පැත්ත කියන්නේ දාන රින තියෙනවා. ඔරලෝසුවේ ගහලා තියෙනවා මේ ප්ලස් මාක් එකේ තියෙන දාන මේ පැත්ත තමයි රින. ඒක අපි මේ දාන වයර් එක රතු විදියටත් රින වයර් එක කළු විදියටත් ගත්තා. මේක මාරු කරගන්න එපා. මාරුනොත් මේක සර්කිට් මේ වොච් එකේ සර්කිට් එක පිච්චෙන්න පුළුවන්. ඒ නිසා දරින මාරු ගන්න නැතුව අපි ඒක ප්ලග් කරගමු. මම හිතන්නේ මේක මේ අපිට පාහ ගන්න බැරි වෙයි. මොකද ඉතින් පොඩ හුරන්නේ මම ඒක පොඩ හුර ගන්නවා. හරි මම මේක පාහගෙන ඉවරයි. බලමු වොච් එක වටද කියලා. වඩ පේනවා ඇති. සද්දෙත් ඇහෙනවා. ලස්සනට වැඩ කරන වොච් එක. ඒ කියන්නේ කිසි අවුලක් නැහැ. මොකද මේක වෙන්නේ අපේ මේ ලොකු කියන වෝල්ට් 4ක් වෙන වෝල්ටේජ් එක 1.5ට 6ට අඩු වෙලා මේ සර්කිට් එකෙන් එන එක. හරි ඒ වගේම දැන් මේකේ සර්කිට් එක අනිවාර්යෙන් මේක අවුරුදු 3කට වැඩි පාවිච්චි කරන්න පුළුවන්. මොකද හොඳ බැටරියක් දාගත්තොත් ඔරිජිනල් බැටරිය බැටරි මාරු කරන්න නැතුව රිප්ලේස් කරන්න නැතුව charge එක charge එකකින් දුවන්න පුළුවන් මේ විදියට හොඳටම. ඒ වගේම ඔයගොල්ලෝ බලන්න ඇති මේ මොනවද වයර්ස් තියෙන්නේ කියලා. මේ මම මේක ගැන වීඩියෝක් කරා. මේ උඩ link එකෙන් බලන්න පුළුවන්. මම ඔටලුසු modify කරලා තියෙන. ඒ කියන්නේ light set එකක් දාලා ලස්සනට රැට වැඩ කරන්න. ඒකත් බලන්න පුළුවන් මේ උඩ link එකෙන්. ඒකත් බලන්න. ඉතින් මේ දැන් ඔයගොල්ලෝ ලෙන ගැටලුවක් තමයි මේ බැටරිය බැස්සොත් හදිසියෙන්වත් charge කරගන්න කොහොමද කියලා. ඒකට පොඩි ක්‍රමයක් තියෙනවා. මම කියලා දෙනවා කොහොමද ගන්න කියලා. හරි මේ මම කිව්වා දැන් මේක බැටරිය බැස්සොත් charge කරන ක්‍රමයක් තියෙන කියලා. මේක තමයි ක්‍රමය. මොකද මේ 18650 බැටරි charge කරන්න අපිට normal charger එකෙන් charge කරොත් මේ බැටරි සවුත් වෙනවා. ඒක මේ වගේ අපිට module එකක් ගන්න පුළුවන් charge කරන්න. මම මේක මේ ලංකාවේ ඕන තරම් ගන්න පුළුවන්. ලංකාවේ තියෙන මම දැකලා තියෙනවා ලංකාවේ සයිට් වල online සයිට් වල. ඒ වගේම පිටරට online සයිට් වලක් ගන්න තියෙනවා. රුපියල් 100ක් 150ක් වගේ වේවි. මේකෙන් පුළුවන් අපිට ඔයගේ ෆෝන් charger එකෙන්ම මේ බැටරි charge කරගන්න. ඒක තමයි මේ gadget එක. මේක සාමාන්‍ය power bank වල එන වගේ module එකක්. මේ power bank වලත් තියෙන මේ බැටරි charge කරන්න මේ වගේ module එකකින්. ඉතින් මේ වගේ module එකක් ගත්තොත් ඔයාලට පුළුවන් මේක charge කරන්න. මම කොහොමද කරන්න කියලා කියලා දෙන්නම්. මුලින්ම මේ module එක ගත්තම වයර් පහලෙන්නේ නැහැ. ඔයාලට පේනවා මෙතන B plus minus mark දෙකක් තියෙනවා. B plus වලින් බැටරියේ ධනාග්‍රය ඍණාග්‍රය තමයි ලකුණු වල තියෙන්නේ. ඒකට වයර් දෙකක් පහගෙන මේක අපි directly connect කරන්න ඕන අපේ බැටරි එකේ ධනාග්‍රයටයි ඍණාග්‍රය. මම පහල පෙන්වනවා ඔයාලට. හරි මම මොඩියුල් එක කනෙක්ට් කරගත්ත බැටරියට. ඉතින් මේ දැන් හදිස්සියම බැටරි සාමාන්‍ය අවුරුදු 3ක් 4ක් වගේ කියලා බැස්සොත් ඩ්‍රේන් වෙලා ගියත් අපිට මේ charge කරන්න මම charge කරලා පෙන්නන්නම්. මම මේ කේබල් එක මෙතන ගන්නම්. මේ විදිහට වගේ ෆෝන් charge එකෙම මේක charge කරගන්න පුළුවන්. විදිහට ගහලා power bank එක කනෙක්ට් කරලා පෙන්නන්න. ඔයාලට වෙන මේ මෙතන රතු පාට ඕනේ නේද? දැන් සාමාන්‍ය බැටරි ෆුල් charge වුණාම නිල් පාටට මෙතන තව බල්බ් එකක් තියෙනවා. ඒකට මාරු වෙනවා. මොකද මේක දැන් සාමාන්‍ය 4.2කට විතර ෆුල් charge නිසා තමයි මේ බැටරි බහලා තියෙන්නේ. දැන් 4ක් වගේ තියෙන වෝල්ටේජ් ඒකයි.
ඒවගේ තම කියන්නේ දැන් මේක අපිට ලස්සන චාර්ජ් කරගන්න පුළුවන්. මොකද මේක චාර්ජ් එකකින් අර වගේ ලොක් කාලයක් දුවන්න පුළුවන්. ඉතින් ඇත්තටම වටිනවා මේක. මොකද මම කලිනුත් එකක් හදලා දිනවා මේ වගේම. ඒකත් තාම හොඳ දුවන. ඉතින් මේක නිතරම බැටරි රීප්ලේස් කරනවට වඩා මේ වගේ දෙයක් කරන එක ඉතාලම සාර්ථකයි. ඒක මේවල බැටරියත් ගොඩක් කාල පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මොකක්ද ගැටලුවක් තියෙනවා පළවෙනි කමෙන්ට් එකක් දාන්න. ඉතින් තවත් අලුත් මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ බලන්න කැමති නම් අපේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න. පල්ලෙ හැදලා අතුපාට subscribe බටන් එක. ඊට පස්සේ නැති bell icon එක click කරන්න. එතකොට මම අලුත් වීඩියෝ දාපුවම මේ වගේ notification එකක් ගෙන්නන්න පුළුවන්. ඉතින් අපි තවත් අලුත් මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ හම්බ වෙනවා. ඔයාලට සුබ දවසක්. අපි රැන්ඩම් ප්ලස් එස්